ඉතින් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ Intel 12 Gen build එකත් එක්ක. ඉතින් අපි මේ build එකෙන් බලමු ultra low budget විදිහට අපේ build එක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මේ build එකේ cost එක වෙන්නේ ලක්ෂ 2ක් වගේ. ඉතින් අඩුවටම 12 generation build එකක් කරනවා නම් ඔයාලට මේ ගානට Intel Core i5 processor එක දාලා මේ build එක කරගන්න පුළුවන්. ඉතින් අපි යන් build එකට. ඉතින් nanotech site එකේ nanotech shop එකටත් stocks ඇවිල්ලා තියෙනවා Intel Core i9 ඒ වගේම i7 i5 වශයෙන්. ඉතින් අද build එක කරන්නේ Chama shop එකේ. Chama computer shop එකේ. ඉතින් අපි processor එක විදිහට තෝරගන්නේ low budget processor එක වෙන Intel Core i5 12600K කියන 10 core 16 threads කියන මෙන්න මේ processor එක තමයි අපි build එකට තෝරගන්නේ. ඉතින් ඔයාලට පේනවා මේකේ අපි VGA එකක් add කරන්නේ මොකද මේකේ onboard graphics තියෙන නිසා. ඉතින් මේ processor එකට DDR5 සහ DDR4 කියන RAM support කරනවා. ඉතින් Intel Turbo Boost technology එක මෙතනදී අයත් වෙන්නේ නැහැ. ඉතින් මේකේ graphics මන් තියනවා කිව්වා onboard graphics. ඉතින් මේ graphics අන්තර්ගත වෙන විදිය Intel UHD graphics 770 කියන architecture එක තමයි මේකට ඇතුළත් වෙලා තියෙන්නේ graphic onboard graphics එක. හරි අපි දැන් මේක add to cart කරගමු. ඊළඟට අපි motherboard එක විදියට විශේෂ motherboard එකක් තෝරගන්නේ. ඉතින් අපිට low budget විදියට මෙන්න මේ build එක දැන් කරනවා නම් කියන්නේ මේ 2021 නොවැම්බර් මාසේ අපිට දැනට stocks තියෙන්නේ Intel 1700 12 gen processors වලට support කරන motherboard socket type එක වෙන්නේ Intel 1700 socket type එක. ඉතින් මේකේ ගාන අඩුම එක වෙන්නේ මෙන්න මේක. ඉතින් මේ C690M plus D4 කියන 12 gen motherboard එක තමයි අපි තෝරගන්නේ. ඉතින් මේ motherboard එකේ පොඩ්ඩක් අපි specifications ගැන කිව්වොත් මේක chipset එක ඉන්නේ C690 කියන chipset එක. ඒ වගේම මේක DDR4 RAM support කරන motherboard එක ASUS ලගේ prime වර්ගයේ. ඒ වගේම dual channel memory architecture එක මේකට support කරනවා. ඉතින් අපිට display port එක 4K දක්වා support කරන motherboard එකක් මේක. මේක Intel 12 gen processors වලට විතරයි මෙන්න මේ motherboard එක හදලා තියෙන්නේ. ඊළඟට අපි මේකට තෝරගන්නවා memory එක 8GB RAM එක DDR4 මෙන්න මේ RAM එක 3200 MHz 8GB RAM එක. ඒ වගේම මේකට SSD drive එකක් අපි තෝරගන්නවා. ඒ කියන්නේ NVMe එක operating system එක දාන්න. මේකට අපි තෝරගන්නේ Padlink වර්ගයේ නෙමෙයි අපි තෝරගන්නේ KINGSTON වර්ගයේ මෙන්න මේ A256 GB NVMe එක. ඉතින් මේකේ GB 250ක් තියෙනවා. අපි මේක තෝරගමු මේ build එකට. ඊළඟට අපි මේකේ hard disk එක විදියට තෝරගන්නේ
storage drive එක විදියට අපි මේකට තෝරගන්නවා 1 TB SEAGATE BARRACUDA hard disk එක. මෙන්න මේ hard disk එක තමයි අපි මේ build එකට තෝරගන්නේ. ඉතින් අපි ඊළඟට power supply එකට යමු. ඉතින් මේකට watt 650ක bronze model එක තමයි මම තෝරගන්නේ. මෙන්න මේක මොකද අපේ processor එක ටිකක් power එකක් ඉල්ලන හින්දා watt 150ක් වගේ අපේ processor එකෙන් power එකක් ඉල්ලනවා. ඉතින් ඒකට මේ power supply එක මම තෝරගන්නවා. ඊළඟට අපි මේකේ casing එක විදියට තෝරගන්නේ low budget casing එකක් වෙන මේ shop එකේ low budget casing එකක් විදියට අපි තෝරගත්ත casing එක තමයි ඉතින් අපි මේකට තෝරගන්නේ මෙන්න මේ Red Max කියන casing එක. ඉතින් ඔයාලට මීට වඩා අඩුවට build එක කරගන්න ඕනේ නම් මම යෝජනා කරන casing එක තමයි දැන් මේ build එක අපි තවත් budget එක අඩු කරන්න හින්දා පස්සේ අපි හිතුවා මේකට තවත් low budget කියන්නේ low budget casing එකක් තෝරගන්න. ඉතින් මේ shop එකේ අපි low budget casing එක විදියට මෙන්න මේක තමයි අපි මේ build එකට තෝරගන්නේ. ඉතින් මේක ඇවිල්ලා THERMALTAKE brand එකේ mid tower V200 TG game case එකක්. ඔයාලට පේනවා දැන් අපේ build එක සම්පූර්ණයි. ඉතින් ඔයාලා VGA එකක් add කරනවා නම් 256000ක් වෙනවා. 1050 Ti එකක් add කරනවා නම් 1650ක් add කරනවා නම් තව 65000ක් add වෙනවා. කියන්නේ 265000යි. ඒ වගේ ඔයාලට මේකේ build එකට අවශ්‍ය add කරගන්න පුළුවන්. ඉතින් low budget Intel 12 gen build එකක් කරනවා නම් මේ තමයි ඔයාලට ගැලපෙනම build එක කියලා මම කියන්නේ. ඉතින් අඩුවටම ඔයාලට කරගන්න ඕනේ නම් මේ build එක මේ shop එකෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.